ඉතින් කොහොමද සැපේ ඉන්නවද සනිපෙන් ඉන්නවද කොහොම හරි ඔයාලා හැමෝම හොඳින් ඇති කියලා මං හිතනවා. ඉතින් අද Mr. Photos YouTube channel එකේ මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ Premiere Pro වල effects panel ගැන. effects control එකේ effects. ඉතින් මං හිතනවා අනිවාර්යයෙන්ම Premiere Pro කරන ඕගොල්ලෝ මේක හුඟක් වැදගත් වීඩියෝ එකක් වෙයි කියලා. channel subscribe කරන්න අමතක කරන්න එපා. වීඩියෝ like කරන්න අමතක කරන්න එපා. අපි නැක්මටම වීඩියෝ එකට යමු. හරි ඉතින් මුලින්ම කියන්න ඕනේ අපේ channel එකේ Premiere Pro basics playlist එක ගිහලා අනිවාර්යෙන් බලන්න. අපි ඒ playlist එකේ වීඩියෝ වලදී කතා කරනවා Premiere Pro පටන් ගන්න කෙනෙක්ට අවශ්‍ය වෙන හැම දෙයක් ගැනම. හරි ඉතින් අද ඒ playlist එකේ effect window ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් මම දැන් මෙන්න මේ වගේ text එකක් හදාගෙන තියෙනවා ඔන්න. හරි ඉතින් මට දැන් text ඕනේ නැහැ. මම මෙතන ඇහැ උඩ click කරලා මේක hide කරනවා. දැන් මේ effects වලින් වෙන්නේ මොකද්ද කියලා බලමු. effects වලින් වෙන්නේ මොකද්ද කියලා සරලවම කිව්වොත් අපේ වීඩියෝ එකට මොකක් හරි effect එකක් දෙනවා. හරිද? දැන් මේ play කරොත් ඔන්න මේ තමයි වීඩියෝ එක අද පාවිච්චි කරන. දැන් effect panel එකේ තියෙන මේ effect පාවිච්චි කරලා අපිට මේකට එක එක effects දෙන්න පුළුවන්. ඉතින් මුලින්ම පටන් ගමු presets වලින්. ඉතින් presets වලට ගියපුවාම මෙතන presets ගොඩක් පේනවා. දැන් මෙතන තියෙනවා 50 transitions කියලා. මේ මම insert කරලා transitions වගේ. මෙතන bevel edges කියලා තියෙනවා, blurs කියලා තියෙනවා. හරි. මේවා Premiere Pro වල සාමාන්‍යයෙන් එන ඒවා. අපි මේකදී සමහරක් ඒවා පාවිච්චි කරමු. හරිද? ඉතින් මම මෙතන blurs වලට යනවා. blurs වල තියෙනවා fast blur in කියලා option එකක්. මම දැන් මේක drag කරලා drop කරාත්තොත් මෙන්න මේ වගේ දැකද? අපි මේ වීඩියෝ එකට blur option එකක් හම්බ වෙනවා. ඒක effect එකක්. හරි. එයාගේ මේක key frame වෙලා තියෙන්නේ. හයිඩම් කියන මේ blurs option වල තියෙද කියලා නැතුන් හරි ගණන් ගන්න එපා. කොහොමද මෙතන තියෙනවා නම් presets වල මෙතන blurs කියලා පෙන්නනවා. ඉතින් මේ repeat edge pixels කියන උඩ ක්ලික් කරලා අපි බලමු මෙන්න මේ වගේ මේක අර වටේ අදුරලා තියෙන ගතිය අහක් ගන්න දැක්ක නෙමෙයි. ඊය මෙතන fast blur out එකකින් වෙන්නම මේකේ අනිත් පැත්ත දැන් ඔයාලට මේ වීඩියෝ ඉවර වෙද්දී එහෙම මුකුත් නැහැ. හරි. කට් කළා කරමුද දැන් මම මෙතන fast blur out එක දාන්නම්කෝ. දැන් play කරලා බලුවා දෙක ඒක blur out එක තමයි වෙන්නේ. ඒක එක effect එකක්. ඉතින් මම මේ ඔක්කොම effect ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. හරි. මේ blur එක ඊළඟ මෙතන tutorials කියලා තියෙනවා. tutorial link බලමු. ඒක දැවල් බලන්න මේක දාපු ගම උඩ timeline උඩ රතු පාඩනවා. ඒ කියන්නේ ඔයයි computer එකක් මේක process කරන අමාරු. කියන්නේ මේක lag වෙන්න. හරිද? lag වෙන්න බලනවා. දැන් මගෙත් ඒක ඉතින් මේකද වෙන්නේ tutorial effect එකක් එන්න එක මම ඒක අහක් කරනවා ආයේ. ඉතින් මෙතන lumetri presets කියලා. ඉතින් මේකේ පුළුවන් අපිට lumetri එහෙම නැත්නම් මේ two strip කියන effect එක දාමු පොඩ්ඩක්. මුකුත් වෙන්නේ නැහැ. හැබැයි ඔයාලා පාතර ගියොත් මෙතන effect controls වල පෙන්වනවා color correction tab set එක. ඉතින් අපි බලමු මේකේ temperature control කරන්න, exposure නේද contrast හදන්න. ඉතින් මේවල color grading වලදී පාවිච්චි කරන්නේ. උදාහරණයක් මම දැන් මෙතන shadows අඩු කරලා blacks අඩු කරලා එයාමයක් නිකන් යන්ත්‍ර දාන saturation වැඩි ගන්න. දැන් මම මෙතන මේ lumetri color කියන එකේ effects එක තියෙන්නේ. ඒගොල්ලෝ click කරොත් effect එක off වෙනවා. on කරොත් effect එක active වෙනවා. දැක්කද මේ? මෙහෙම කරොත් effect එක off වෙනවා. මෙහෙම කරොත් on වෙනවා. දැක්කනේ වෙනස? මෙන්න මේ විදිහට අපි පුළුවන් color grade එකක් කරන්න මේ effect පාවිච්චි කළා. මම දැන් ඒක delete කරනවා. delete එක කොහොමද කිව්වොත් මෙන්න මේ වගේ effect එක උඩ click කරා delete button එක උඩ click කරා. කියනවා. ඉතින් මෙතන lumetri presets වල තියෙන මේ colors වලට දාලා ඒවා audio effect එක දෙනවා. ඉතින් මේකේ තියෙන්නේ audio corrections එක මේවා ගොඩාක්. හරි. ඒ මෙතන තියෙනවා audio transitions කියලා ඒවා video effects කියලා තියෙනවා. ඉතින් මෙතනත් ගොඩාක් තියෙනවා බලන්න color corrections channel මේ blur and sharpness. ඉතින් මෙතන blur ගත්තාම blur වර්ග ගොඩක් තියෙනවා. මම දැන් blur එක හොඳයි කියන්නේ Gaussian blur එක. දැන් Gaussian blur එක මම මේ track එකට දාන්න වෙනසක් නැහැ. හැබැයි track එකට දාත ගාම මෙතන effect controls වල Gaussian blur කියලා option එකක් එනවා. දැන් පුළුවන් අපිට මෙතන blur එක අඩු වැඩි කරන්න අපි කැමති ගානකට. දෙක. මෙහෙමයි. මේ ඇඩ් කරන effect එක දෙනවානේ. ඒ effect එක අපිට මොකක්ම හරි වෙනසක් කරන්න ඕන නම් ඒ වෙනස කරන්න පුළුවන් මෙතන effect controls කියන panel එකෙන්. හරි. ඉතින් ඔන්න අපි blur එක. එකක් ඊළඟට
මේ ගොඩක් තින ඉතින් කතා කරන්න එහෙම නෑහෙම ඇත්තරම එක පාච්චිකද එක විඩියෝසල්ට අපි පාවිච්චි කරන්නනේ ගැලපෙන විදිහට හැබැ මංගෝල්ඩ ගන්නම් දැම් ප්‍රමිය පෝ පිසට් බල ඕල්රන් YouTube සච් කන ප්‍රමිය පෝ ට්‍රන්සේෂන්ස් කියලා ට්‍රන්සිලේෂන්ස් එහෙම සච් කන්න පුළුවන් එතකොට ඒගොල්ලගේ විඩියෝසල් තින ලින්කයක් ඕල්බන් ට්‍රන්සේෂන්ස් ඩවලෝඩ් කරන්න තින් ට්‍රන්සේෂන කියන්න මදිහ පෙන්න්න මන්දවට දාලා පෙන්න්න මන්ද මේ කලසුම්මට ඇන්නකු ඉහල කලසුම්ම මොකක් කරයක් මෙම දාන්න මේක ඔවුන් රතු පාටුනා රතුපා නැතික නැද්දප්පා ඔන්න ඉතින් සාමාන්‍යෙන් මේ වගේ ට්‍රන්සේෂන් ෆෙක්ට දන ප්‍රේම් පහක විතර ඉතින් ම දන ශිප්ටත් එක රයිට් අරකය දෙපරක් විතර ක්ලික් කරලා දාගන්නවා කට එක එතර වෙන ෆ්‍රේම් දහයක පොඩි විඩ කරතන දැම්ම එක දැම්මොත් මේකට ඕල් වෙනයි දෙක බෙන්න මේ දේ ට්‍රන්සේෂනක් ඇඩනවා ඉති මේ දෙට අපි ඩවලෝඩ් කාන ට්‍රන්සේෂන දැම 50 ට්‍රන්සේෂන්ස් කියන මං එක ඩවලෝඩ් කාතයක් මෙද YouTube අපි ඩවලෝඩ් කතර පස්සේ ඒක කොහොමද ෆෙක්් පැන්ලර් දාගන්න හෙම සින්නතිනවා ඉතිං ඕගල් පුලන් මෙන්න මේ වගේ ඔල් පිසට් පැලගේ මෙහම හිස්තන් තියන ට්‍රයි කලික් කරන්න කලික් කරලා ඉම්පෝට් පිසට් කිය ඔප්ෂන් උට කලික්කන්න කලික්කරම ඔගොල්ටනවා මෙන්න මේ වගේ ෆයිල් මෑන්ජ ඔප්ෂන් මේක ඕගොල්ලගේ ඉෆෙක්් එක මෙහමතන්ගේ ට්‍රන්සිෂන් ෆයිල් එක තියද හොයාගන්න දැම් මගේ තිය වෙන්න මෙතනේ බලම් ලිච්ච ඒක මුකුත් නෑ මේක තියෙනවා අමතන තියෙනනේ මන්ද මෙ 60 පලස් ට්‍රන්සිෂන්ස් VGFX කියන එක ඕපන් කරනවා ඉන්සටන හල් මන්ද මෙතන WGFX සච් කරොත් ආගේ ට්‍රන්සේෂන් පැක් එහෙමතයි ෆයිල තිබ හැම ට්‍රන්සේෂන මෙතන පෙන්න්නවා ඉතින් අන්න එහෙම වොල්ට ඉෆෙක්ස් මේ ඉෆෙක්් පැනලතුට දාගන්න පුළන් ඉතින් ඇතර ම විඩ ගෙන ෆෙක්ස් ගන නිකන් හරි කතා තිය නොන හිද ඇති ෆෙක්ටක් යන මොකද දවල් පොඩි පැදිීමක් එන ඇති ඕගොල වීඩ එක වෙනස් කරන්න මොකක් හරිදයක් එක්කෝ බ්ල එකක් දානවා නැත්තන් අරද කලින් අපි පෙන්න්න ප්ලෑශ් වගේ එකක් දාන බ්‍රයිට්න සරුවන කල කරෙක්කන අන් ඒ වගේ මොකක් හරි එක ෆෙක්ටක් කියලා කියන්න පුළුව හරි මට තේන විදිර ඇති මහිත අනිවාරම ප්‍රම ප්‍රෝගන ගොඩ මේ හුඟක් වෙදතු ඩක් වෙන කියලා අපි චැනල සස්්‍රයිප් කනමති ගන්න එපා අපි තවතේක හම්බෙමු සුබදවසා